හොඳයි එහෙනම් ඔන්න ආයෙත් ගොඩක් දවසකින් අපි ethical hacking tutorial series එක ආයෙ පටන් ගන්නවා. මම බලාපොරොත්තු වෙන මෙතනින් එහාට පුළුවන් තරම් අඩුම ධර්මයේ දවසට වීඩියෝ එකක් හරි කරන්න. හරි කොහොම හරි කමන්නේ. එහෙනම් තවමත් ඔයාලා මාලින්ද සර් channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා channel එක subscribe කරලා bell icon එක click කරන්න. හොඳයි. අපි නම් පටන් ගමු. මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ Linux වල terminal එක ගැන. terminal එක කිව්වට පස්සේ ඉතින් කට්ටිය වැඩිය ප්‍රියතාවයක් නෑ. මොකද terminal එක හරි කළු පාටයි. අපි ඉතින් කළු පාට වැඩි කැමති නෑනේ. ඒක ප්‍රශ්නයක් නෑ. පාට නෙමෙයි වැඩි. මෙයා මාර වැඩ්ඩා. ඒකයි වැඩි. දැන් ඒතර ගොඩක්කට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඇයි දෙයියනේ මෙච්චර හොඳ GUI එකක් තියාගෙන graphical user interface එකක් තියාගෙන ඇයි අපි command line interface එකක් එහෙම නැත්නම් CLI එකක් එහෙනම් අපි මේ terminal එක පාවිච්චි කරන්න යන්නේ ඇයි කියලා. දැන් මේකනේ වැඩි. දැන් terminal එක පාවිච්චි කරද්දී අපිට පුළුවන් මෙහෙයුම් පද්ධතියේ kernel එක. ඒ කියන්නේ Linux වල kernel එකත් එක්ක ඍජුවම ගනුදෙනු කරන්න. දැන් ඍජුවම ගනුදෙනු කරන හින්දා අපි ලබා දෙන විධානයෙන් බොහොම ඉක්මනට run වෙනවා. ඒ වගේම තමයි ආරක්ෂාවත් හොඳයි. ඊට අමතරව Linux වල නම් terminal එක ඉගෙන ගන්න ඕන ප්‍රධාන හේතුව තමයි අපි පාවිච්චි කරන ගොඩක් ඔය pen testing tool ගොඩක් ඒවා terminal base app. ඒ කියන්නේ terminal එක පාවිච්චි කළා තමයි මේ application run කරවන්න ඕනේ. ඒක හින්දා අපි අනිවාර්යයෙන්ම terminal එක හොඳට අතපත ගාලා හුරු වෙලා ඉන්න ඕනේ. එතකොට දැන් terminal එක ගන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙන. එකක් තමයි ඔයාලට මේ උඩ තියෙන top bar එකේ මෙන්න මෙතන තියෙනවා terminal emulator කියලා icon එක. මේක ක්ලික් කරුවට පස්සේ අපිට ඔන්න වගේ terminal එකක් එනවා. ඊට අමතරව අපිට පුළුවන් ඉන්න ඕනම තැනක ෆෝල්ඩර් එක ඇතුළේ හරි කමක් නැහැ ඉඳගෙන right click එකක් දීලා open terminal here click කරා. හරි එතකොටත් terminal එක open වෙනවා. හරි. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕන මේ ගොඩක් තැන්වල terminal එකට කියන තව නමක් තමයි shell කියලා. දැන් හිතර Linux වල අපි shell කියලාත් පාවිච්චි කරනවා terminal කියලාත් පාවිච්චි කරනවා. මේ දෙකෙන්ම කියන්නේ එකම වචනේ. ඊට අමතරව term මේ අපි Linux වල අලුතින් පොඩි අප්ඩේට් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් Linux site එකට ගිහිල්ලා site එකේ තියෙනවා 2020.4 version එකේ update release එක ගැන විස්තරයක්. ඒකේ ඔයාලට ලස්සනට කියලා තියෙනවා මේ ZSH is the new default shell කියලා. ඒතර terminal එකේ නැත්නම් shell එක විදිහට අලුතෙන් යාලා පාවිච්චි කරන්නේ version 20 හතරවෙනි version එකේ ඉඳලා එයාලා පාවිච්චි කරන්නේ ZSH කියන terminal එක. එහෙම නැත්නම් shell එක. එතකොට අපි වැඩ කරන්නේ Linux 2020.4 version එකේ. එතකොට ඒකේ අපිට පෙන්වන්නේ ZSH කියන terminal එක. හැබැයි ඉතින් ඒකෙම ZSH ද bash ද එහෙම කියලා මොනවද අපිට පෙන්වන්නේ නැහැ. හරිද? එතකොට කලින් Linux පාවිච්චි කරුවේ bash shell එක. එතකොට ඒක ආවිලුණට තමයි මේ ZSH එක අලුත් කරලා තියෙන්නේ. හැබැයි ඉතින් අපිට දැනගන්න විදියක් නැහැ මොකද්ද කියලා. එතකොට ඒකත් දැනගන්න පුළුවන් පොඩි කමාන්ඩ් එකක් තියෙනවා. අපිට පුළුවන් echo $shell කියලා ගහන්න. මම කලින් මේව ටයිප් කරලා තියෙන හින්දා මට මේ ඇවිල්ලා පෙන්නන්නේ. එතකොට මෙහෙම ගහලා එන්ටර් එක දුන්නාට පස්සේ ඔන්න දැන් පෙන්නවා ZSH කියලා. හරිද? ඊට අමතරව තව ලේසි ක්‍රමයක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙහෙම ගහනවත් echo $0 කියලා ගහලා එන්ටර් කරුවත් ඒත් අර වගේම ZSH කියන shell එක එහෙම නැත්නම් terminal වර්ගය මොකක්ද කියලා අපිට බලා ගන්න පුළුවන්. හොඳයි ඊට අමතරව මේ අපට ඇවිල්ලා තියෙන terminal window එක තියාගෙන අපිට පුළුවන් අවශ්‍ය ඕන තරම් terminal window open කරගන්න අවශ්‍ය ඕනම ක්‍රමයකට අපට desktop එක right click කරලා open terminal here දීලා terminal window ගන්නත් පුළුවන්. නැත්නම් මෙතන තියෙන මේ terminal emulator icon එක click කරලා වුණත් අපිට අවශ්‍ය තරම් ඕන තරම් terminal window ගන්න පුළුවන් ඔය විදිහට. හරිද? ඊට පස්සේ මම තව පොඩි දෙයක් කරන්න යනවා. මට දැන් සමහර අවස්ථාවල ඔයාලට එන terminal එකේ අකුරු ටිකක් පුංචි ඇති. අපිට පුළුවන් අකුරු ප්‍රමාණය අඩු වැඩි කරගන්න. ඒකට අපි file click කරලා preferences වලට යනවා. හරිද? ඒ ගියාට පස්සේ එනවා window එකක්. මේකේ appearance යටතේ ඔයාලට පුළුවන් theme එක වෙනස් කරන්න. එහෙම නැත්නම් color scheme එක වෙනස් කරලා බලන්න. හරිද? හැබැයි මේ කරන හැම එකම apply කරන්න ඕන. හරි ඒතර ඔය විදිහට වෙනස් වෙනවා. මම දා හිටියේ මොකද්ද? හරියට ඒ විදිහට color theme එක වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ font වලට අදාළ සියලු settings මෙන්න මෙතන change click කරලා එන window එකේ හදන්න පුළුවන්. හරිද? terminal font එක select කරන්න පුළුවන් ඔයාලට. අපි ඔය මොන space වගේ එකක් දාමු.
හරිද? ඊට පස්සේ size එක මම 14 දාලා තිනවා. ඔයාලට ඊට වැඩි එකක් දාන්න උනත් ඔය විදිහට font size එක වැඩි කරලා හැබැයි මේ හැම එකම apply කරන්න ඕන. ඒතර apply බටන් එක click කරන්න ඕන. ඒතර click කරලා පස්සේ ඔන්න වගේ අකුරු ප්‍රමාණය වැඩි වෙලා අදාළ වෙනස්කම් වෙලා පෙන්නයි. හොඳයි. ඒතර මෙතන තියෙන අනිත් ඒවාත් ඔයාලා පොඩ්ඩක් බලන්න. මම එතනින් එහාට මේවා කතා කරන්න යන්නේ නැහැ. ඒක තේරුමක් නැහැ. ඔයාලා ඉඩ තියෙන ළඟ පොඩ්ඩක් බලන්න ඒක. හොඳයි. ඔක්කොම ඉවර කළා මම ඕකේ බටන් එක click කරනවා. ඒතර ස්ථිර වෙනවා සේරම ටික. වෙනස්කම් සේරම ටික ස්ථිර වෙනවා. ඊට පස්සේ තව විශේෂ දෙයක් කියනවා. දැන් ඔයාලා මෙතන පේනවාද මෙන්න මෙතන තියෙනවා මාලින් සර් ඇක් කාලි කියලා. හරිද? මේ දැන් මාලින් සර් කියන එක මම දන්නවා මගේ යූසර් නේම් එක කියලා. ඊට අමතරව මේ ඇක් සලකුණෙන් පස්සේ තියෙන කාලි කියලා කියන්නේ හොස්ට් නේම් එක. ඒතර හොස්ට් නේම් එක එහෙම නැත්නම් අපි කියනවා මේක මේ මැෂින් එකේ නම. හරිද? ඒතර අපි පාවිච්චි කරන virtual machine එකේ නම තමයි කාලි කියලා කියන්නේ. හරිද? එතකොට මෙතන පෙන්නනවා යූසර් නේම් එක සහ හොස්ට් එක මොකක්ද කියලා. හරිද? ඊට අමතරව මෙතන තියෙනවා ටිල්ඩ සයින් එක. මේ ටිල්ඩ සයින් එකෙන් සලකුණු කරන්න හෝම් ඩිරෙක්ටරි ගැන. ඒතර හෝම් ඩිරෙක්ටරි ඩෙස්ක්ටොප් කියන තැන තමයි මම දැනට ඉන්නේ. මට ඕන නම් ඒක තවත් බලා ගන්න පුළුවන්. ඔයාලට තියෙන සරල කමාන්ඩ් එකක් pwd කියලා. pwd කියන්නේ print working directory කියන එක. එතකොට මම මෙහම ටයිප් කරලා enter කරුවට පස්සේ මට පෙන්නනවා home directory. එහෙම නැත්නම් ටිල්ඩ එකෙන් පෙන්නන home directory. ඒක ඇතුලේ තියෙන මගේ user name එකෙන් තියෙන directory. ඊට පස්සේ තමයි ඒක ඇතුලේ තමයි desktop කියන directory තියෙන්නේ. හොඳයි. මම තව වීඩියෝ එකක් ඉස්සරහට කරනවා. ඒ වීඩියෝ එකේදී අපි directory එහෙම නැත්නම් folder navigation ගැන ඉස්සරහට කතා කරනවා. එතකොට ඔන්න අපි එක විධානයක් type කරලා බලලා pwd. ඊට පස්සේ මට පුළුවන් තව එකක් type කරන්න whoami කියලා. whoami මේ command එකෙන් අපට අපේ user name එක බලා ගන්න පුළුවන්. හරිනේ. ඊට අමතරව තව එකක් දෙකක් විතර අපි කතා කරමු. ඊට අමතරව අපි date ගැන කතා කරමු. අනතර වර්තමාන දිනය මොකක්ද කියලා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ කාල ලිනක්ස් ඕපන් කරලා කොච්චර වෙලාවක් වැඩ කරලා තියෙද ඒ කියලා අපිට බලා ගන්න පුළුවන් මේ uptime කියන විධානය. ඉතින් ඔය වගේ සරල විධාන ටිකක් තියෙනවා. පොඩ්ඩක් මේක රන් කරලා බලන්න. ඊළඟ වීඩියෝ එකේදී අපි folder navigation ගැන ටිකක් කතා කරමු. ගිහින් එන්න.